හරි ඉතින් ඔන්න අදත් ගෙනලා තියෙන SP WhatsApp කියන WhatsApp mode එකේ අලුත්ම අප්ඩේට් එක. මේක link to device 100%ක් support කරන WhatsApp mode එකක් හින්දා ඔයාලට කිසිම අවුලක් නැතුව link to device කරලා use කරන්න පුළුවන් මේ WhatsApp mode එක. අපි බලමු මේක use කරන්න කොහොමද කියලා. ඉතින් download link එක මම description එකේ දාලා දෙනවා. එතනින් ගිහිල්ලා ඔයාලට පුළුවන් WhatsApp mode එක download කරගන්න. හරිද? මෙන්න මේ විදිහට download කරලා පස්සේ SP WhatsApp එක open කරගත්තට පස්සේ ඕපන් කරගත්ත ගමන් මේ විදිහට පෙන්නනවා. ඕපන් කරගත්තට පස්සේ අපිට පෙන්නන්නේ මෙන්න මේ විදිහට තමයි WhatsApp එක. හරිද? මේකේ agree and continue කියන එක ක්ලික් කරගන්න. ඊට අපිට පුළුවන් මෙන්න මේක link device කරලා තමයි log වෙන්න ඕනේ අනිවාර්යෙන්. ඒ නිසා මේකේ අපි දැන් normal WhatsApp එකට යන්න ඕනේ. Play Store WhatsApp එකට ගිහිල්ලා මේ විදිහට අපේ account එකේ ඩොට් තුන ක්ලික් කරලා link device කියන එකට ගියාට පස්සේ යට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. Link device කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්නවත් එක්කම අපේ කැම් එක ඕපන් වෙනවා. ඊට පස්සේ අපි මේක මෙහෙම තියලා අපේ SP WhatsApp එකට යන්න. ඊට පස්සේ මේකේ link device campaign device login කියලා යට තියෙන අන්න ඒකේ login කියන එක ක්ලික් කරලා පස්සේ මෙන්න මේ ක්ලික් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ QR එකක් ජෙනරේට් වෙනවා. QR එකේ ක්ෂණිකව වෙන ෆෝන් එකේ ෆොටෝ එකක් ගන්න ඕනේ. ෆොටෝ එක අරගෙන අපි කරන්න ඕනේ අපේ normal WhatsApp එකේ මෙන්න මේ විදිහට ඒ ගත්ත QR එක තියෙනවා අන්න ඒක ස්කෑන් කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ස්කෑන් කරලා පස්සේ අපිට පෙන්නනවා මේ විදිහට normal WhatsApp එකේ login කියලා. ඊට පස්සේ SP WhatsApp එකේ මෙන්න මේ වගේ chat එක ලෝඩ් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඊට පස්සේ ඒක ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ WhatsApp එක වැටෙනවා. මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි SP WhatsApp අලුත්ම අප්ඩේට් එක තියෙන්නේ. මේක මං setting help app info කියලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට help app info ගියාට පස්සේ වර්ෂන් එකත් එක්ක ඇප් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? මෙතනිනුත් මම මේ විදිහට බැක් වෙන්නම්. බැක් වෙලා ඇප් එකේ setting වලට යන්නම්. setting මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ setting features මම එකින් එක කතා කරන්නේ නෑ. ඔයාලට use කරලා බලන්න පුළුවන් කොහොමද WhatsApp mode එක කියලා. එන්න මේ විදිහට තමයි SP WhatsApp එකේ අලුත්ම අප්ඩේට් එක තියෙන්නේ. හරිද? මේකේ link to device support කරන මොඩ් එක. මේකේ link එක description එකේ තියෙනවා. එතනින් ගිහලා ඔයාලා download කරලා use කරලා බලන්න. එහෙනම් කොල්ලෝ තවත් අලුත් මොඩ් එකක් අලුත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. අදට ගිහිල්ලා එන්නම්.